ඉතින් ළමයි බය වෙන්න එපා මාව දැකලා. මාව දැක්කම මටත් බය හිතුණා. මේ නිවාඩු දවස් ටිකේම හොඳට ෆෝන් එක බල බල ඉඳලා අවුවේ එළියේ අර එහෙ මෙහෙ ගිහිල්ලා හොඳට කළු වෙලා, ඒ වගේම ඇස් වටේ කළු වෙලා හොඳටම ගන්න දෙයක් නැති තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. එහෙමයි කියලා ඉතින් අපිට සැලෙන්න බෑනේ. ලස්සනට ඉන්නත් ඕනි. ඉතින් මං හැමදාම වගේ පාවිච්චි කරන රුපියල් 2500කටත් වඩා අඩුවෙන් ගන්න පුළුවන් මෙන්න මේ බඩු ටික ගැන තමයි ඔයාලට කියන්නේ. ඒ කියන්නේ අපි වගේ කිසි උවමනාවක් නැතුව නිකම්ම නිකන් ලස්සන වෙන්නේ. අන්න එහෙම අයට තමයි මේ ප්‍රොඩක්ට්ස් ටික. ලොකු වියදමක් යන්නෙත් නැහැ. මේ ටික ඔයාලා ළඟ තියනවා නම් ඇත්තටම ඔයාලගේ සාමාන්‍ය රූපය හොඳට මේන්ටේන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ගොඩාක් සුදු වෙන එකවත් බ්ලීච් කරලා ලස්සන වෙන එකවත් නෙවෙයි මං මේ කියන්නේ. මෙන්න මේ අයි ට්‍රීට් එක බලන්න. ඔයාලා නිතර ෆෝන් පාවිච්චි කරනවා නම්, පාඩම් වැඩ කරනවා නම්, නැත්තම් ඔෆිස් වල වැඩ කරනවා නම් අපි අර මහන්සියත් එක්ක නින්දත් නැතුව අපේ ඇස් වටේ කළු වෙනවා. මෙන්න මේක ඔයාලා පාවිච්චි කරන්න. මේකේ ගාන 695යි. මේක ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක්. එක දවසට දෙකට ලොකු වෙනසක් ඔයාලටම බලා ගන්න පුළුවනි. නමුත් මේක ඇස්වල උඩ ගාන්න එපා. අන්ඩර් අයි කියන්නේ ඇහේ යට කොටසනේ. මේක හෙමීට බොහොම සියුම්ව ගාන්න ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක්. මම මේක ඇරලා පෙන්නන්නම්. මේක මේ ස්ටික් එකක් තියෙන්නේ. මේ බලන්න. මේක හරිම මේ කූල් ඉෆෙක්ට් එකක් අපිට දැනෙනවා. ඒ කියන්නේ මේ ඇස් යට හරිම මේ සීතල බවට පත් වෙනවා. මේවට අමතරව ඔයාලට ස්වභාවිකව කරන්න පුළුවන් දේවල් තියෙනවා නම් කරන්න. නමුත් මේක අර මේ උදේට වුණත් මේකප් එකක් දාද්දි මේකත් ඇප්ලයි කරලා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ ෆේස් වොෂ් එක, මේක මම දැන් දෙවෙනි වතාව පාවිච්චි කරන්නේ. මේක ඕල් ස්කින් ටයිප් එකක්. මේකත් ලොකු ගාණක් නැහැ. ඇත්තටම හොඳ අර සුවඳක් තියෙනවා. නමුත් ෆේස් වොෂ් එකක් පාවිච්චි කරද්දි ඔයාලා මේ ලොකු බෝතලයක් ඉස්සෙල්ලාම ගන්න එපා. චූටි බෝතලයක් ගන්න. එහෙම අරගෙන පාවිච්චි කරන්න. එතකොට මෙන්න මේ ෆුට් ක්‍රීම් එක ගැන නම් විශේෂයෙන් කියන්න ඕනේ. මේක නම් මාරම මාර ප්‍රොඩක්ට් එකක්. ඔයාලා මේක අනිවාර්යයෙන්ම ළඟ තියාගන්න. මේක රෑට ඇප්ලයි කරන්න නිදා ගන්න යද්දි කකුල් දෙක මාරම මාර ලස්සන වෙනවා. මේකත් ලොකු ගාණක් නෑ. බලන්නකෝ 400 ගාණක් වෙන්නේ 470ක් මං හිතන්නේ. ඉතින් මේක හරිම වටිනා ක්‍රීම් එකක්. ඒ කියන්නේ අපේ කකුල් මේ හොඳ තෙතමනයක් තියෙනවා. මේක 470යි. බලන්නකෝ. එතකොට අපි අර වෙළඳපොළේ ලොකු ගණන් හිතුවට මේ පොඩි ගානකට දෙයක් ගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රීම් එකත් එහෙමයි. මං බයික් එකේ යන්නේ ගොඩක් වෙලාවට. ඒ නිසා ග්ලව්ස් දාන්න නැති දවසට අත් දෙක කළු වෙනවා. නමුත් අර හමේ තියෙන පාට ඉක්මනින් රිකවර් කරනවා, හොඳ පාටක් එනවා මේ ක්‍රීම් එක නිසා. මේක රුපියල් 400යි. එතකොට මෙන්න මේක තමයි වැදගත්ම ක්‍රීම් එක. මෙන්න මේක බලමු මොකද්ද කියලා. ඔයාලා හිතන්නේවත් නැති ක්‍රීම් එකක් මේක. මෙන්න මේක. ඔන්න ගැලවුණා. බලන්නකෝ රුව සම්පත කියලා. මේක සාමාන්‍ය ෆැන්සි කඩවල් වල නැහැ. මේක ආයුර්වේද කඩවල් වල තමා තියෙන්නේ. මේක රුපියල් 500ක් වුණා. මීට වඩා පොඩි එකකුත් තියෙනවා ගන්න. මේක ටිකක් අර කපුරු වගේ සැරක් එන එකක්. නමුත් මේ අර මූණ මුලින්ම මේක චුට්ටක් ගාද්දි දනවා. ඒ කියන්නේ පොඩි දැවිල්ලක් වගේ එනවා. ඒ නිසා පොඩ්ඩක් අර පැච් ටෙස්ට් එකක් කරලා ගාන්න. නමුත් ඒ දෑවා කියලා තුවාල වෙන්නේ නැහැ. මේ මූණට අර හොඳ ඔයිලි ලුක් එකක් එනවා. ඔයිලි කියන්නේ මේ ටිකක් මේ අර කහ පාටට හුරු, ඒ වගේම නිකන් තෙතමනේ අල්ලලා තියෙන, ඒ වගේම හම එල්ලිලා වැටෙන්නේ නෑ, නිකන් තද බවක් මේකට දැනෙනවා. මේක සම්පූර්ණයෙන්ම මං හිතන්නේ ආයුර්වේද ප්‍රොඩක්ට් එකක්. මේ වික්‍රමාරච්චි ආයුර්වේද කියලා තමයි මේකේ ගහලා තියෙන්නේ. මේකේ ඔලිව් ඔයිල් ඒ වගේ දේවල් තියෙනවා. මේකෙන් පිම්පල්ස් දාන එක නතර වෙනවා. මට වීඩියෝ කරන්න බෑ මූණේ මේක ගාන ගමන් මොකද මං තනියෙන් ෆෝන් එක අල්ලන් වීඩියෝ එකක් කරන්නේ. මේ බලන්න මගේ මේ කළු වෙච්ච අතේ ගහලා පෙන්නන්නම්. අර මේ හොඳ ඔයිල් ලුක් එකක් එනවා. එතකොට මම මේ ෆිල්ටර්ස් දාන්න නැතුව කතා කරන්නේ. දැන් ටිකක් මදින්න වෙයි වගේ. මේ බලන්න ඇත්තටම මේ ඒ ක්‍රීම් එක ගොඩාක් හොඳයි. මං චුට්ටක් මූණෙත් ගෑවුවා ඔයාලට පෙන්වන්න. මේ අවුලක් නෑ. ඇත්තටම මේ හොඳ ලුක් එකක් තියෙනවා. ඒ කියන්නේ අපි වයසට යද්දි මේ බලන්න ඇස් වටේ කළු වෙලා නිතරම ෆෝන් එක බලන පැය 24ම. ඉතින් මේ එයාට ඉස්කෝලේ යන්නත් ඕනේ ඉක්මනටම මේ ලබන සතියේ නෙවෙයි ඊළඟ සතියේද කොහෙද. ඉතින් මේ ඔයාලා මං කියන්නේ ළමයි මේ අර අඩු මුදලට තියෙන ඒවා පාවිච්චි කරන්න. මේ ලොකු ගණන් දීලා එහෙම ක්‍රීම් ගන්න ඕනේ නෑ. මේ නමුත් පැච් ටෙස්ට් එකක් කරලා බලන්න. මේ එහෙම වුණාම ඔයාලට ලස්සන ලුක් එකක් ගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ගත්තා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න. මං කැත වුණාට කමක් නෑ. ගිහින් එන්නම්..